තෙරුවන් සරණයි සියලු දෙනාටම අපේ ගෞරවනීය පොඩි හාමුදුරන් වහන්සේලා ඒ වගේම සිල් මෑණිවරු ආදරණීය දුවදරුවෝ ඇතුළු ඔබ අද දවසේදී මේ පාඩමට සම්බන්ධ වන ඔබ සියලු දෙනාම ඊටමත් ආදරයෙන් සහ ගෞරවයෙන් යුක්තව පිළිගනිමින් අදත් අපේ පාඩම ආරම්භ කරන්නටයි සූදානම් වෙන්නේ විශේෂයෙන් ශ්‍රී ලංකා ප්‍රාචීන භාෂෝපකාර සමාගමත් ඒ වගේම DP Education අධ්‍යාපන ආයතනයත් කියන මේ ආයතන දෙක සුසංයෝගයෙන් යුක්තව ප්‍රාචීන අධ්‍යාපනයේ උන්නතිය උදෙසා ඉදිරිපත් කරනු ලබන සුවිශේෂී පාඩම් මාලාවේ ප්‍රාචීන පඬිත උපාධි අවසාන පරීක්ෂණයේ පාලි විෂයට අදාළ නිර්දිෂ්ට ග්‍රන්ථ එහෙම නැත්නම් පළමු ප්‍රශ්න පත්‍රයට අදාළව විසුද්ධි මග්ගයේ සම්බන්ධයෙන් කෙරෙන තවත් සාකච්ඡාවකටයි ඔබ යොමු වෙන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි විසුද්ධි මග්ගය පිළිබඳව දිගින් දිගටම සාකච්ඡා කළා. එහි ඉදිරිපත් වෙන විවිධ සංකල්ප පිළිබඳව, ඒ වගේම ධර්ම කාරණාවන් පිළිබඳව, ඒ වගේම වචනාර්ථ පිළිබඳව අපි දිගින් දිගට සාකච්ඡා කරනු ලැබුවා. ඉතින් මේ විසුද්ධි මග්ගයේ ඔබට නියමිත කොටසේ අවසාන පාඩම් කිහිපය තමයි මේ විදිහට ඔබ ඉදිරියට පැමිණෙන්නේ මේ දින කිහිපය තුළ. එතකොට එහිදී විශේෂයෙන් අපි පහුගිය පාඩමට සමගාමීව අපි ඒ පාඩම සම්පූර්ණයෙන් අවසන් කරේ නැහැ. තව ඡේද කිහිපයක් අපිට සාකච්ඡා කරන්න තියෙනවා. එතකොට ඊට සාපේක්ෂව අපි ඉදිරියට ගමන් කරමු. අද පාඩමෙන් තවත් කරුණු කිහිපයක් අලුත් කරුණු අපේ දැනුමට එකතු කර ගනිමින්. හොඳයි. එහෙනම් අපි කල් වේලා ගන්න නැතිව අපි බලමු මොකද්ද අද අපිට කතා කරන්න තියෙන්නේ කියන කාරණාව. අපි මේ උඩ කොටස විශේෂයෙන් කතා කළා. එනිසා අපි බලමු මෙතනදී උපේක්ඛකෝ කියන තැන ඉඳන් උපේක්ඛකෝච විහෙරති කියන පාඩය අපිට හම්බ වෙනවා. ඒක උද්දෘත පාඩයක් විදිහට මේ කළු අකුරෙන් තද කළු අකුරෙන් මුද්‍රණය කරලා තියෙන කොටස. උපේක්ඛකෝච විහෙරති इति එත් uppatthito ikkhati iti උපේක්ඛා. එතකොට එතන ඔන්න මේ මුලින්ම මේ උපේක්ඛකෝ කියන වචනය විග්‍රහ කරනවා. ඇයි උපේක්ඛකෝ කියලා කියන්නේ? උපපත්තිතෝ ඉක්ඛති iti උපේක්ඛා. සමම් පස්සති අපක්කපතිතා හුත්වා පස්සති iti අත්තෝ. තාය විසදාය විපුලාය තාමගාතාය සමන්නාගතත්තා තතියඥාන සමංගී උපේක්ඛකෝති වොච්චති. උපේක්ඛාපන දසවිධා හෝති. චලංග උපේක්ඛා, බ්‍රහ්ම විහාර උපේක්ඛා, බොජ්ජංග උපේක්ඛා, විරිය උපේක්ඛා, සංකාර උපේක්ඛා, වේදන උපේක්ඛා, විපස්සන උපේක්ඛා, తත්‍ර මජ්ජත් උපේක්ඛා, ජහාන උපේක්ඛා, පාරිසුද්ධ උපේක්ඛාති. තත්ත අපි ඒ කොටස පස්සේ කතා කරමු. මේ දසවිධ උපේක්ඛා දක්වා අපි කතා කරමු. මේක වැදගත් සංකල්පයක් විසදමක් ඉදිරිපත් වෙන උපේක්ඛකෝ ච විහෙරති इति. උපේක්ඛකෝ ච විහෙරති इति. එතකොට උපේක්ඛකෝ ච විහෙරති යනු උපේක්ඛකෝ ච විහෙරති යනු එත් මෙහි උපපත්තිතෝ ඉක්ඛති इति උපේක්ඛා. උප්පත්ති වශයෙන් දැන් සුදුසු පරිදි උප්පත්ති වශයෙන් ඉක්ඛති इति බලන්නේය යන අර්ථයෙන් උපේක්ඛා නම් වේ. ඒ වගේ සමම්පස්සති අපක්කපතිතා හොත්වා පස්සති इति අත්තෝ. සමසේ බලන්නේය. ඒ වගේම අපක්ෂපාතීව සිට
පස්සතේති බලති සමව බලයි අපක්ෂපාතීව සිට බලයි යන අත්තෝ යන අර්ථයයි. තාය විසදාය විපුලාය තාමගතාය සමන්නාගතත්තා තතියඥාන සමංගේ උපේක්ඛකෝති උච්චති. ඒ වගේම ව්‍යක්ත වූ තාය විසදාය විපුලාය තාමගතාය ව්‍යක්ත වූ මහත් වූ සමන්නාගතත්තා යන ලක්ෂණ වලින් සමන්නාගතත්තා සමන්විත වූ හේන් තතියඥාන සමංගිහි උපේක්ඛකෝති උච්චති. තෘතීය ඥානෙන් සමන්විත වීම හේතුවෙන් උපේක්ඛකෝති උච්චති උපේක්ඛකයයි කියනු ලැබේ. උපේක්ඛාපන දසවිධා හෝති. උපේක්ෂාව වනාහි දශ ආකාර වේ. එතකොට මේක ඊටා වැදගත් එකක්. මේ උපේක්ෂාව කොටස් 10කට බෙදෙනවා. අපි බලමු මොනවද ඒවා කියලා. පළවෙනි එක චලංග උපේක්ඛා. ඔන්න එක. චලංග උපේක්ඛා. චලංග උපේක්ඛා. දෙක බ්‍රහ්ම විහාර උපේක්ඛා. බ්‍රහ්ම විහාර උපේක්ඛා. බොජ්ජංග උපේක්ඛා අංක 3. බොජ්ජංග උපේක්ඛා. 4 විරිය උපේක්ඛා. විරිය උපේක්ඛා. 5 සංකාර උපේක්ඛා. සංකාර උපේක්ඛා. 6 වේදනා උපේක්ඛා. වේදනා උපේක්ඛා. 7 විපස්සනා උපේක්ඛා. විපස්සනා උපේක්ඛා. 8 తත්‍ර මජ්ජත් උපේක්ඛා. తත්‍ර මජ්ජත් උපේක්ඛා. 9 ඥාන උපේක්ඛා. ඥාන උපේක්ඛා. 10 පාරිසුද්ධ උපේක්ඛා. එහෙනම් මේ විදිහට මේ උපේක්ඛාව උපේක්ෂාව කොටස් 10කින් සමන්විතයි අංග 10කින් සමන්විතයි කියන එකයි මෙතනින් පැහැදිලි කරන්නේ. නිසා මේක විශේෂ කාරණාවක්. අපි ඉස්සරහට යමු. මේක වැදගත් කාරණාවක්. විභාගයේදී ඔබට ඇතැම් විට විභාගයට එන්න පුළුවන් කාරණාවක් හැටියට හඳුනා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ බලමු ඥානෝපේක්ඛා පාරිසුද්ධ උපේක්ඛාති. අපි මෙතනින් අවසන් කරේ. ඊට පස්සේ තත්ත යා ඉද කීනාසවෝ බික්ඛු චක්කුණා රූපං දිස්වා නේව සුමනෝ හෝති න දුම්මනෝ උපේක්ඛකෝ ච විහෙරති සතෝ සම්පජානෝති. ඒවමාගතා කීනාසවස්ස චසු ద్వාරේසු ඉට්ඨානිට්ඨ චලාරම්මනා පතේ පරිසුද්ධ පකති භාවා විජහනාකාර භූතා උපේක්ඛා අයං චලං උපේක්ඛා නාම. ඔන්න පළවෙනි එක. ඔන්න පළවෙනි උපේක්ෂාව පැහැදිලි කරනවා. මොකද්ද කියන්නේ? තත්ත එහි කියන්නේ තත්ත එහි ඒ කියන්නේ මේ උපේක්ෂාවන්හි ඉද කීනාසවෝ බික්ඛු මේ ශාසනයෙහි කීනාසවෝ බික්ඛු ක්ෂීනාශ්‍රව යම් භික්ෂුන් වහන්සේ නමක් චක්කුණා රූපං දිස්වා ඇසින් රූප දැක නේව සුමනෝ හෝති සොම්නසටපත් නොවේ න දුම්මනෝ දොම්නසටදපත් නොවේ උපේක්ඛකෝච විහෙරති සිහි ඇතිව සතෝ සම්පජානෝ මනා නුවණින් යුතුව උපේක්ඛකෝ විහෙරති උපේක්ෂකවද විහෙරති වාසය කරයි. ඉති යනුවෙන් ඒවමාගතා කීනාසවස්ස ඒවමාගතා මෙසේ දක්වන ලද කීනාසවස්ස ක්ෂීනාශ්‍රවයන් වහන්සේගේ චසු ద్వාරේසු ద్వාරහයේ නැත්නම් ෂඩ් ద్వාරයන්හි
ඉට්ටානිට්ට චලාරම්මනා පතේ. ඉෂ්ට අනිෂ්ට ෂට්වදේරුම් ආරම්මණයන් ආරම්මන ආපහතේ ඒවා සම්මුඛ වීමේදී පරිසුද්ධ පකති භාවා පිරිසිදු බව ප්‍රකෘති බව විජහනාකාර භූතා ඒවා අත් නොහරින ආකාරයෙන් උපේක්ඛා සිටින මේ උපේක්ෂාව චලංග උපේක්ඛා නාම චලංග උපේක්ෂා කියන නමින් හඳුන්වනු ලැබේ. ඔන්න පළවෙනි උපේක්ෂාව. ඊළඟට අපි බලමු ඊළඟ කාරණාව. යාපන උපේක්ඛා සහගතේන චේතසා ඒකං දිසං පරිත්වා විහෙරතේති ඒවමාගතා සත්තේසු මජ්ජත්තාකාර භූතා උපේක්ඛා අයං බ්‍රහ්ම විහාර උපේක්ඛා නම්. ඔන්න දෙවෙනි එක බ්‍රහ්ම විහාර උපේක්ෂාව ගැන පැහැදිලි කරනවා. මොකද්ද කියන්නේ? යාපන උපේක්ඛා සහගතේන චේතසා යම් උපේක්ෂාවක් උපේක්ඛා සහගතයේ උපේක්ඛා සහගතේන චේතසා උපේක්ෂා සහගත සිතින් ඒකං දිසං පරිත්වා එක් දිශාවක් කෙරෙහි පතුරවා විහෙරති වාසය කරන්නේය යනු ඒවමාගතා මෙසේ දක්වන ලද සත්තේසු මජ්ජත්තාකාර භූතා සත්වයන් කෙරෙහි මධ්‍යස්ථ ස්වභාවයෙන් යුක්ත වූ උපේක්ෂාව අයං බ්‍රහ්ම විහාර උපේක්ඛා නාම. මෙන්න මේ උපේක්ෂාව බ්‍රහ්ම විහාර උපේක්ෂාව කියලා කියනවා. මධ්‍යස්ථයි. ඊළඟට බොජ්ජංග උපේක්ඛා කියන එක පැහැදිලි කරනවා. යා උපේක්ඛා සම්බොජ්ජංගං භාවේති විවේක නිසිතන්ති ඒවමාගතා සහජාත ධම්මානං මජ්ජත්තාකාර භූතා උපේක්ඛා අයං බොජ්ජංග උපේක්ඛා නාම. ඔන්න තුන්වෙනි එක පැහැදිලි කරනවා. යා උපේක්ඛා යම්කිසි උපේක්ෂාවක් සම්බොජ්ජංගං භාවේති සම්බොජ්ජංගේ වර්ධනය කරනවා නම් ඒ වගේම විවේක නිසිතන්ති විවේකය ආශ්‍රය කරනවා නම් විවේක නිසිතන්ති ඒවමාගතා සහජාත ධම්මානං ඒවමාගතා මෙසේ දක්වන ලද සහජාත ධම්මානං සහජාත ධර්මයන් කෙරෙහි මජ්ජත්තාකාර භූතා උපේක්ඛා මධ්‍යස්ථ ආකාරයෙන් පවතින මේ උපේක්ෂාව අයං බොජ්ජංග උපේක්ඛා නාම. මේ බොජ්ජංග උපේක්ෂාව යනුවෙන් හඳුන්වන බෝධ්‍යාංග උපේක්ෂා නමින් හඳුන්වනවා. ඔන්න එතකොට අපි උපේක්ෂා ප්‍රභේද 10 අතරින් 3ක් පිළිබඳව විස්තරාත්මකව අපි මෙතනදී හඳුනාගත්තා. ඊළඟට අපි බලමු ඊළඟ කාරණාව හතරවෙනි එක. යාපන කාලේන කාලං උපේක්ඛා නිමිත්තං මනසිකරවතේති ඒවමාගතා අනච්චාරද්ද නාතිස්තිල විරිය සංකාතා උපේක්ඛා අයං විරිය උපේක්ඛා නාමන. හතරවෙනි උපේක්ෂාව. යාපන යම්කිසි උපේක්ෂාවක් කාලේන කාලං කාලයෙන් කාලයට උපේක්ඛා නිමිත්තං මනසිකරයොති මේ උපේක්ෂා නිමිත්ත මෙනෙහි කරයි. ඒවමාගතා යනුවෙන් දක්වන ලද්දේද අනච්චාරද්ද ඊතා දැඩි ලෙසින් නාති සිතිල විරිය සංකාතා ඊතා දැඩි ලෙසින් හෝ ඊතා ලිහිල්ව නාති සිතිල විරිය සංකාතා වීරයෙන් සමන්විත විරිය සංකාතා උපේක්ඛා අයං විරිය උපේක්ඛා නාම. මෙය වීරිය උපේක්ෂාව නමින් හැඳින්වේ. හතරවෙනි උපේක්ෂාව. ඊළඟට පස්වෙනි උපේක්ෂාව යා කති සංකාර උපේක්ඛා සමාධි වශයෙන් උප්පජ්ජಂತಿ කති සංකාර උපේක්ඛා විපස්සනා වශයෙන් උප්පජ්ජಂತಿ අට්ඨ සංකාර උපේක්ඛා සමාධි වශයෙන් උප්පජ්ජಂತಿ දස සංකාර උපේක්ඛා විපස්සනා වශයෙන් උප්පජ්ජಂತಿ ති ඒවමාගතා නීවරණාදී පටිසංකා සම්නිට්ඨානා ගහනේ මජ්ජත්ත භූතා උපේක්ඛා අයං සංඛාර උපේක්ඛා නාම. ඊළඟට සංඛාර උපේක්ඛා කියන එක පැහැදිලි කරනවා. එතකොට එතන මොකද්ද කියන්නේ?
යා යම්කිසි උපේක්ෂාවක් කති සංඛාර උපේක්ඛා සමාධි වශයෙන් උප්පජ්ජන්ති. සංස්කාර උපේක්ෂාවක් සමාධි වශයෙන් උප්පජ්ජන්ති උපදින්නේද. කති සංඛාර උපේක්ඛා විපස්සනා වශයෙන් උප්පජ්ජන්ති. සංස්කාර උපේක්ෂා කීයක් කොපමණ ප්‍රමාණයක් විපස්සනා වශයෙන් උප්පජ්ජන්ති විදර්ශනා වශයෙන් උපදින්නේද. අට්ඨ සංඛාර උපේක්ඛා සමාධි වශයෙන් උප්පජ්ජන්ති. අට්ඨ සංඛාර උපේක්ෂාවන් 8ක් සංස්කාර උපේක්ෂාවන් 8ක් සමාධි වශයෙන් උප්පජ්ජන්ති. දස සංඛාර උපේක්ඛා විපස්සනා වශයෙන් උප්පජ්ජන්ති. සංස්කාර උපේක්ෂා 10ක් විදර්ශනා වශයෙන් උපදී. ඒ විදිහට 18ක් වෙනවා. උප්පජ්ජන්තේති. ඒවමාගතා මෙසේ දක්වන ලද නීවරණාදී පටිසංකා සම්නිට්ඨාන මෙසේ දක්වන ලද නීවරණාදී පරීක්ෂා කොට දක්වන ලද මධ්‍යස්ත වූ මේ උපේක්ෂාව සංඛාර උපේක්ඛා නාම සංඛාර උපේක්ඛා කියන නමින් හඳුන්වනවා. ඊළඟ උපේක්ෂාව වේදනා උපේක්ඛා කියන එක බලමු. මේක පැහැදිලි කරන්නේ කොහොමද? යාපන යස්මින් සමයේ කාමාවචරං කුසලං චිත්තං uppannං හෝති උපේක්ඛා සහගතන්ති ඒව මාගතා අදුක්කම සුඛ සංඤිතා උපේක්ඛායන් වේදනෝපේක්ඛා නාම. ඒතර ඔන්න යාපන යම්කිසි උපේක්ෂාවක් වනාහි යස්මින් සමයේ කිසියම් කාලයක කාමාවචරං කුසලං චිත්තං uppannං හෝති. කාමාවචර කුසල චිත්තයක් උපන්නේ නම් උපේක්ඛා සහගතන්ති උපේක්ෂා සහගත වූ ඒවමාගතා මේ විදියට දක්වන ලද අදුක්කම සුඛ සංඤිතා අදුක්කම සුඛ සංඥාවෙන් යුක්ත වූ අදුක්කම සුඛ. එතකොට අදුක්ක වූ අසුඛ වූ. එතකොට දුක් සහගත නො වූ ඒ වගේම සුඛ සහගතද නො වූ. ඒ අදහස් දෙකම අදුක්කම සුඛ සංඤිතා අදුක්ක වූ අසුඛ වූ සංඥායති උපේක්ෂාව වේදනෝපේක්ඛා නාම වේදනා උපේක්ඛා නමින් හඳුන්වනවා. ඒතර ඔන්න තවත් උපේක්ෂාවක් අපි හඳුනගත්තා. ඊට පස්සේ ඊළඟට අපිට හඳුන ගන්න තියෙන්නේ විපස්සනා උපේක්ඛාව ගැන. අපි වේදනා උපේක්ඛාව හඳුනගත්තා. ඊළඟට බලමු විපස්සනා උපේක්ඛාව කියන්නේ මොකක්ද කියලා. යා යදත්ති යං භූතං තං පජහති උපේක්ඛං පටිලබති इति ඒවමාගතා විචිනේ මජ්ජත් භූතා උපේක්ඛා අයං විපස්සන උපේක්ඛා නාම. අපි බලමු විපස්සනා උපේක්ඛාව පැහැදිලි කරන්නේ කොහොමද කියලා. යා යම්කිසි උපේක්ෂාවක් යදත්ති යං භූතං තං පජහති යමක් පවතින්නේද ඒ වගේම යදත්ති යමක් ඇත්තේද යං භූතං යමක් පවතින්නේද තං පජහතේය අත්හරින්නේද දුරු කරන්නේද උපේක්ඛං පටිලබතේති උපේක්ෂාව ලබන්නේය යනුවෙන් ඒවමාගතා මෙසේ දක්වන ලද විචිනනේ මජ්ජන්ත භූතා රැස්කිරීමේලා මධ්‍යස්ත වූ අයං උපේක්ඛා මේ උපේක්ෂාව විපස්සන උපේක්ඛා නාම විපස්සනා උපේක්ෂා නම් වේ. ඔන්න විපස්සනා උපේක්ෂාව. ඊළඟට తත්‍ර මජ්ජතා උපේක්ඛා කියන ඊළඟට කතා කරන්නේ යාපන ඡන්දාදීසු ඒවපන කේසු ආගතා සහජාතානං සමවාහිත භූතා උපේක්ඛා අයං తත්‍ර මජ්ජත් උපේක්ඛා නාම. යාපන යම්කිසි උපේක්ෂාවක් ඡන්දාදීන් ඡන්දාදීසු ඒව පනකේසු ආගතා මේ යම්කිසි උපේක්ෂාවක් ඡන්දාදිය ඡන්ද කියන කැමැත්ත ආදිය සම්බන්ධයෙන් කිසියම් උපේක්ෂාවක් ඉදිරිපත් වෙනවා නම් යා උපේක්ඛකෝච විහෙරතේති ඒමාගතෝ
යාපන ඡන්දාදීසු යේව පනකේසු ආගතා සහජාතානං සමවාහිත භූතා උපේක්ඛා. එතකොට මේ කිසියම් උපේක්ෂාවක් මේ ඡන්දය පදනම් කරගෙන කැමැත්ත පදනම් කරගෙන උපදිනවා නම් ඒකෙන් අදහස් කරන්නේ කාමච්ඡන්දය කියන අදහස. එතකොට කාමච්ඡන්දය පදනම් කරගෙන හට ගන්නවා නම් යේවාපන කේසු ආගතා සහජාතානං සමවාහිත භූතා උපේක්ඛා. ඒ විදිහට හට ගන්න එක්ව හට ගන්න සහජාත ධර්මයන් සමග හට ගන්නා උපේක්ෂාව తත්‍ර මජ්ජතා උපේක්ඛා කියලා හඳුන්වනවා. කිසියම් උපේක්ෂාවක් කාමච්ඡන්දාදී කිසියම් ධර්මයක ස්වરૂපයක් සම්බන්ධ වෙලා හට ගන්නවා නම් ඒ වගේම සහජාත ධර්ම එකට හට ගන්නා වූ ධර්මයන් හා සමපාතව ඉදිරිපත් වෙනවා නම් අන්න එවැනි උපේක්ෂාව తත්‍ර මජ්ජත් උපේක්ඛා කියලා හඳුන්වනවා. ඊළඟට බලමු අපි ඊළඟ උපේක්ඛාව ජහන උපේක්ඛා කියන එක. යා උපේක්ඛකෝව විහෙරතේති ඒවමාගතා අග්ගසුකේපි තස්මින් අපක්කපාත ජනනී උපේක්ඛා අයං ජහන උපේක්ඛා නාම. යා යම්කිසි උපේක්ෂාවක් උපේක්ඛකෝච විහෙරතේති උපේක්ෂාව සහිතව විහරණය කෙරේ යන අදහසින් ඉදිරිපත් වෙනවා නම් අග්ගසුකේපි තස්මින් එය අග්‍ර වූ ධාන සැප අග්ගසුකේපි තස්මින් අපක්ඛපාත ජනනී උපේක්ඛා ඒ අපක්ෂපාතී බව ප්‍රකාශ කරන අයං මේ උපේක්ෂාව අයං උපේක්ඛා ජහාන උපේක්ඛා නාම ධාන උපේක්ෂා නමින් හඳුන්වනවා. ඊළඟ උපේක්ෂාව පාරිශුද්ධ උපේක්ඛා කියන එක. යාපන උපේක්ඛා සති පාරිශුද්ධං චතුත්ථඥානಂತಿ ඒවමාගතා සබ්බ පච්චනීක පරිසුද්ධා පච්චනීක වූපසමනේපි අව්‍යාපාර භූතා උපේක්ඛා අයං පාරිශුද්ධ උපේක්ඛා නාම. යාපන යම්කිසි උපේක්ෂාවක් උපේක්ඛා සති පාරිශුද්ධින් චතුත්ථ ජහානාන්ති උපේක්ෂාව පාරිශුද්ධි සහිත චතුර්ථ ධානය සහිත වේදනකොට මේ විදියට දක්වන ලද සබ්බ පච්චනීක පරිසුද්ධා සියලු නීවරණ ධර්මයන් වලින් පිරිසිදු පච්චනීක වූපසමනේපි ඒ නීවරණ ධර්මයන්ගෙන් ප්‍රතිපක්ෂ වූ පච්චනීක වූපසමනේසි අව්‍යාපාර භූතා ඒ සඳහා ක්‍රියා කිරීමට අවස්ථාවක් නැති එහෙම නැත්නම් ඒ නීවරණ ප්‍රහාරණය කිරීම සඳහා තවදුරටත් අවස්ථාවක් නැති තත්ත්වයක් සහිත උපේක්ෂාව අයං පාරිශුද්ධ උපේක්ඛා නාම අයං උපේක්ඛා මෙන්න මේ කියන ලක්ෂණ සහිත උපේක්ෂාව පාරිශුද්ධ උපේක්ඛා නාම පාරිශුද්ධ උපේක්ඛා කියන නමින් හඳුන්වනු ලබනවා. ඊට පස්සේ තත්ත චලංග උපේක්ඛාච බ්‍රහ්ම විහාර උපේක්ඛාච බොජ්ජංග උපේක්ඛාච තත්‍ර මජ්ජත් උපේක්ඛාච ජහන උපේක්ඛාච පාරිශුද්ධ උපේක්ඛාච අත්තතෝ ඒකා තත්‍ර මජ්ජත් උපේක්ඛාච හෝති. අනිත් ඊට පස්සේ මේකේ මේ අර්ථ කීපයක් පිළිබඳව ඊට පස්සේ පැහැදිලි කරනවා. මොකද්ද මේවා කාණ්ඩ කරනවා දැන් මේ උපේක්ෂා දසවැදෑරුම් උපේක්ෂා නැවත කාණ්ඩ කරනවා මේ වගේ තියෙන අර්ථ පිළිබඳව සැලකිල්ලට ලක් කරලා. දැන් පළවෙනි එක බලමු අපි තත්ත එහි කියන්නේ මේ අපි කතා කරන මේ දසවිධ උපේක්ෂාවන්හි චලංග උපේක්ඛාච චලංග උපේක්ෂාවත් ඒ වගේම බ්‍රහ්ම විහාර උපේක්ඛාච බ්‍රහ්ම විහාර උපේක්ෂාවත් ඒ වගේම බොජ්ජංග උපේක්ඛාච බොජ්ජංග උපේක්ෂාවත් ඒ වගේම තත්‍ර මජ්ජත උපේක්ඛාච
తత్ర మధ్‍යත් උපේක්ෂාවත් ඒ වගේම ජහාන උපේක්ඛාච ජහාන උපේක්ෂාවත් ඒ වගේම පාරිශුද්ධ උපේක්ඛාච පාරිශුද්ධ උපේක්ෂාවත් අත්තතෝ අර්ථ වශයෙන් ඒකා සමානයි తත්‍ර මජ්ජත උපේක්ඛාව හෝති తත්‍ර මජ්ජත් උපේක්ෂාවම විදියට තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. එහෙනම් මෙතන තියෙනවා චලංග උපේක්ඛා, බ්‍රහ්ම විහාර උපේක්ඛා, ඊළඟට බොජ්ජංග උපේක්ඛා, తත්‍ර මජ්ජත් උපේක්ඛා, ජහාන උපේක්ඛා සහ පාරිශුද්ධ උපේක්ඛා කියන මේ හයම తත්‍ර මජ්ජත් උපේක්ඛා කියලා අපිට එකක් විදිහට ගන්න පුළුවන්. එකට හේතුව තමයි ඒක අර්ථ වශයෙන් සමාන වන නිසා. අර්ථ වශයෙන් සමාන වන නිසා. තේන තේන අවත්තා ભેදේන පනස්සා අයං ભેදෝ. තේන තේන අවත්තා ભેදේන. ඒ අවස්ථා ભેදේ අනුව අයං ભેදෝ මෙසේ ප්‍රභේදගත වේ. ඒකස්සාපි සතෝ සත්තස්ස කුමාර යුවත්තේර සේනාපති රාජාදී වශයෙන් ભેදෝ විය. තස්මා තාසු යත්ත චලංග උපේක්ඛා න තත්ත බොජ්ජංග උපේක්ඛාදයෝ. යත්ත වාපන බොජ්ජංග උපේක්ඛා න තත්ත චලංග උපේක්ඛාදයෝ. හොන්තීති වේදිතබ්බා. යතා චේතසං අත්තතෝ ඒකී භාවෝ. එවං සංකාරෝපේක්ඛා විපස්සනුපේක්ඛානම්පි පඤ්ඤා ඒවහි සාකිච්ච වශයෙන් ද්විධා බින්නා. එතකොට මෙතන උදාහරණයකින් පැහැදිලි කරනවා කොහොමද එහෙම වෙන්නේ කියලා. ඒකස්සාපි සතෝ සත්තස්ස කුමාර යුව තේර සේනාපති රාජාදී වශයෙන් ભેදෝ විය. එකම පුද්ගලයෙක් පිළිබඳව වුණත් එක මෙතන කිව්වේ ඒකස්සාපි සතෝ සත්තස්ස එකම පුද්ගලයෙක් පිළිබඳව වුණත් කුමාර කියන්නේ ලදරු, යුව තරුණ, ඊළඟට තේර වැඩිහිටි, සේනාපති සෙන්පති, ඊළඟ රාජ ආදී වශයෙන් බෙහෙදෝ විය. අවස්ථාවන් නැත්නම් බෙහෙදයන් දක්නට ලැබෙනවා වගේ තස්මා එම නිසා තාසු යත්ත චලංග උපේක්ඛා යම් තැනක මේ චලංග උපේක්ෂාව අංග 6කින් සමන්විත මේ උපේක්ෂාව පවතින්නේද තත් එහි බොජ්ජංග උපේක්ඛාදයෝ මේ බොජ්ජංග උපේක්ෂාව ආදිය නැත්තේය. යත්තවාපන බොජ්ජංග උපේක්ඛා යම් කිසි තැනක බොජ්ජංග උපේක්ෂාව තියෙනවද න තත්ත චලංග උපේක්ඛාදයෝ එතන චලංග උපේක්ෂාව න හොන්තිති නැත්තේ යයි වේදිතබ්බා දත යුතුය. යතා චේතාසං අත්තතෝ ඒකීය භාවෝ. යතාච යම්සේ තාසං ඒවායෙහි අත්තතෝ ඒකීය භාවෝ අර්ථ වශයෙන් සමාන බවක් ඇත. එවං මෙසේ සංකාර උපේක්ඛා සංස්කාර උපේක්ෂා සහ විපස්සනා උපේක්ඛානම්පි විපස්සනා උපේක්ෂා යන මෙන්න මේ කියන උපේක්ෂාවන් දෙකෙහි පඤ්ඤා ඒව ප්‍රඥාවම කිච්ච වශයෙන් කෘත්‍ය වශයෙන් ද්විදා බින්නා දෙආකාරයකින් නැත්නම් ආකාර දෙකකට බින්නා බෙදා දක්වා ඇත. එතකොට తත්‍ර මජ්ජතා උපේක්ඛාවට කරුණු 6යි తත්‍ර මජ්ජතාවත් එක 7යි ඊට පස්සේ ඉතිරි උපේක්ෂා 3යි. ඔය විදිහට උපේක්ෂාවන් 10ක් පිළිබඳව විශේෂයෙන් මෙතනදී පැහැදිලි කරනවා අපිට දැක ගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට අපි එතනට කතා කරා ද්විදා බින්නක් එතනට. ඊට පස්සේ යතාහි පුරිසස්ස සයං ගේහං පවිට්ටං සප්පං අජපද දණ්ඩං ගහෙත්වා පරියේසමානස්ස තං
තුසකොට්ටකේ නිපන්නං දිස්වා සප්පෝනුකෝ නෝති අචලෝ අවලෝකේන් දස්ස සෝවත්තිකත්වයන් දිස්වා නිබ්බේමතිකස්ස සප්පෝ න සප්පෝති විචින්නේ මජ්ජත්තතා හෝති ඒව මේවං යා ආරද්ධ විපස්සකස්ස විපස්සනා ඥානේන ලක්කනත්තයේ දිට්ඨේ සංඛාරාණං අනිච්ච භාවාදි විචින්නේ මජ්ජත්තතා උප්පජ්ජති අයං විපස්සනුපේක්ඛෝ යතාපන තස්ස පුරිසස්ස අජපදේන දණ්ඩේන ගාල්හං සප්පං ගහෙත්වා කින්නාහං ඉමං සප්පං අවිහෙටෙන්තෝ අත්තානංච ඉමිනා අදංසාපෙන්තෝ මුංචයන්ති මුංචනාකාරමේව පරියේස්තෝ ගහනේ මජ්ජත්තතා හෝති ඒවමේව යා ලක්කනං තස්ස දිට්ඨත්තා ආදිත්තෝ ආදිත්තේවිය තයෝ භවේ පස්සතෝ සංකාරග්ගහනේ මජ්ජත්තතා අයං සංකාරූපේක්ඛෝ ඉති ඒ කොටස අපි ඊළඟ ඡේදයට සම්බන්ධ කරමු අයං සංකාරූපේක්ඛෝ. එතකොට මෙතන තවත් ඒ වගේ උදාහරණයක් සහිතව පැහැදිලි කිරීමක් අපිට දකින්න පුළුවන්. අපි බලමු යතාහි පුරිසස්ස සායං ගේහං පවෙට්ටං සප්පං යතාහි යම්සේ කිසියම් පුරිසස්ස සායං සවස් කාලයේ ගේහං පවෙට්ටං සප්පං තමන්ගේ නිවසට ඇතුළු වන සප්පං සර්පෙක් අජපද දණ්ඩං ගහෙත්වා අජපද නමින් හැදෙන අජපද කියන එක අදහස් කරන්නේ අජ කියන්නේ එළුවට පාලියෙන්. එතකොට අජපද දණ්ඩං කියන්නේ එළුවගේ කුරයක් වැනි අගිස්සක් ඇති ලීයක්. එතකොට සර්පයන් නැල්ලීම සඳහා විශේෂයෙන් සකස් කරන ලද ලීයක්. එතකොට එළුවෙගේ කුරයක් වගේ තමයි ඒක හදලා තියෙනවා කියලා කියන්නේ. ඒ අදහසින් තමයි අජපද දණ්ඩ කියලා හඳුන්වන්නේ. එතකොට මෙන්න මේ සවස් කාලයේදී Tamanගේ ගෙට ඇතුළු වන සර්පෙක් දැකලා ඒ නිවෙස් හිමියා මේ අජපද දණ්ඩ අරගෙන නැත්නම් ඒ එළුවගේ කුරයක් හැඩයෙන් සමන්විත ඒ ලීය ඒ දණ්ඩ අරගෙන ගහෙත්වා පරියේසමානස්ස දැන් හොයනවා සර්පයාව. ගෙට ඇතුලේ සර්පයාව හොයනවා. ඒ විදිහට හොයනකොට තං තුසකොට්ටකේ නිපන්නං දිස්වා මේ ඒ සර්පයා ඉන්නවා දකින්නවා තුසකොට්ටකේ කියලා කියන්නේ 10 කොටුවේ 10 දාලා තියෙන කොටුවේ ඉන්නවා දැකලා තුසකොට්ටකේ 10 දාලා තියෙන තැනක ඉන්නවා දැකලා නිපන්නං දිස්වා සප්පෝනුකෝ නෝති සර්පෙක්කේ නිශ්චය වශයෙන් දැනගෙන සප්පෝනුකෝ නෝති අවලෝකේන් තස්ස මේ සර්පයා දැකලා මේක සර්පෙක්ද මොකෙද්ද නැත්නම් වෙනත් විසසහිත සර්පෙක්ද විස රහිත එකෙක්ද කියලා පරීක්ෂා කරනකොට දැකලා සප්පෝනුකෝ නෝති අවලෝකයෙන් තස්ස. එතකොට මෙයා බලනවා මේ විස සහිත සර්පෙක්ද විස රහිත සර්පෙක්ද කියලා මේ බලනකොට එයාට දකින්න ලැබෙනවා මොකද්ද? සෝවත්තිකත්වයන් දිස්වා. ස්වස්තික ලකුණ. ස්වස්තික සෝවත්තිකත්වයන්. ස්වස්තික ලකුණු තුන දකින්න ලැබෙනවා. ඒතර මෙහෙම දකිනකොට දිස්වා නිබ්බේමතිකස්ස සැකයක් නැතිවම නිබ්බේමතිකස්ස කියන්නේ සැකයක් නැතිවම සප්පෝ න සප්පෝති විචිනනේ මජ්ජත්තතා හෝති. සර්පෙක්ද නැද්ද කියලා තවදුරටත් ඔහුට හොයන්න අවස්ථාවක් නැහැ. විස සහිත එකේද නැද්ද කියලා හොයන්න අවශ්‍ය නැහැ. මොකද අර සර්පයා දැක්කට පස්සේ දකින්නවා ස්වස්තික ලක්ෂණ තුන. එතකොට ඔහු තේරුම් ගන්නවා මේක ඇත්තටම ස්වස්තික තුන තියෙන්නේ ණයාටනේ. එතකොට ණයෙක් කියලා තේරුම් ගන්නවා. එතකොට ආයි තවදුරටත් මේක මේ හොයන්න අවශ්‍ය නැහැ විස සහිත නැද්ද කියලා අනිවාර්යයෙන්ම දන්නවා විස සහිත සර්පෙක් කියලා. ඒතර නිසා මොකද කරන්නේ? සෙවීමේ নিরপেক্ষ වේද. ඒතර ඊට පස්සේ ආයි තවදුරටත් හොයන්නේ නැහැ. අන්න ඒ වගේ ඒක සම්බන්ධ කරනවා මේ විදර්ශනාවට
විදර්ශනාදී මොකද්ද කරන්නේ? ඒව මේවා අන්න ඒ වගේ යා ආරද්ධ විපස්සකස්ස විපස්සනා ඥානේන විදර්ශනා ඥානේ වැඩිවීමට ආරම්භ කරපු සැලමුණු පුරුෂයාට ඉලමුණු තැනැත්තාට එයා විපස්සනා ඥානේන විදර්ශනා ඥානේන ලක්කනත්තේ දිත්තේ සංඛාරාණං අනිච්ච භාවාදී විචිනතේ මජ්ජත්තා උප්පජ්ජති. එතකොට එයා දකිනවා මේ සංස්කාර ධර්මයන් තුළ තියෙන අර ණයාගේ ස්වාස්තික ලක්ෂණ තුන වගේ සංස්කාර ධර්මයන් තුළ තියෙන අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ලක්ෂණ තුන එවැනි පුද්ගලයා දකිනවා. උප්පජ්ජති. අයං විපස්සන උපේක්ඛෝ මේ විපස්සනා උපේක්ෂාවයි. යතාපන සස්ස පුරිසස්ස අජපදේන දණ්ඩේන ගාල්හං සප්පං ගහෙත්වා කින්නාහං ඉමං සප්පං අවිහෙටෙන්තෝ අත්තානං චෛමිනා අදංසාපෙන්තෝ මුංචයන්ති මුංචනාකාරමේව පරියේසතෝ ගහනේ මජ්ජත්තා හෝති. එතකොට මේ විදියට මේ සර්පයා අඳුරගෙන එයා මොකද කරන්නේ? මේ විදර්ශන යම්සේ අජපද දණ්ඩේ මේ සර්පයා දැඩිව අල්ලගෙන අජපදේන දණ්ඩේන ගාල්හං සප්පං ගහෙත්වා කින්නාහං ඉමං සප්පං අවිහෙටෙන්තෝ කෙසේනම් මේ සර්පයා අවිහෙටෙන්තෝ පීඩාවටපත් කරන්නේ නැතිව අත්තානංච ඉමිනා අදංසාපෙන්තෝ තමන්ට දෂ්ට කරගන්නේ නැතිව අදංසාපෙන්තෝ මුංචයන්ති මුදා හරින්නේද කියලා මුංචනාකාරමේව පරියේස්තෝ ඒ සර්පයාව මුදාලන ක්‍රමයක්ම පරියේස්තෝ සොයන්නේ ගහනේ මජ්ජත්තතා හෝති. ඒ සර්පයා අල්ලා ගැනීමෙහි උපේක්ෂාව හටගන්නේද ඒව මේව එපරිද්දෙන්ම යා ලක්කනත්යස්ස දිට්ඨත්තා අනිච්ච දුක්ඛ අනාත්ම යන ලක්ෂණත්‍රය දිට්ඨත්තා දැකීම හේතු කොටගෙන ආදිත්තේ විය ඇවිල ගියාක් මෙන් තයෝ භවේ භවත්‍රය පස්සතෝ දකිමින් සංඛාර ගහනේ සංස්කාර දැඩිව අල්ලා ගැනීමෙහිලා මජ්ජත්තතා මධ්‍යස්ථ භාවයක් මදහත් බවක් වන්නේ නම් අයං සංඛාර උපේක්ඛා නාම එය සංස්කාර උපේක්ෂා නමින් හැඳින්වේ. එතකොට මේ අර සර්පෙක් අල්ලා ගැනීම සම්බන්ධ කරලා උදාහරණයක් සහිතව ලෝකයේ තියෙන සියලු වස්තුන් තුළ තියෙන මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ලක්ෂණයන් සම්බන්ධ කරලා විදර්ශනා වඩන ආකාරය තමයි එතනින් පැහැදිලි කරලා තියෙන්නේ. හරි. අපි බලමු ඊළඟට සංකාරෝපේක්ඛෝ. ඊළඟට ඉති විපස්සන උපේක්ඛාය සිද්ධාය සංඛාරෝපේක්ඛාපි සිද්ධාව හෝති. ඉමිනා පනේසා විචින නග්ගහනේසු විචින නග්ගහනේසු මජ්ජත්තතා සංකාතේන කිච්චේන ද්විධා බින්නාති. විරියුපේක්ඛාපන වේදනුපේක්ඛාච අඤ්ඤමඤ්ඤංච අවශේෂාහිච අත්තතෝ බින්නා ඒවාති. ඉතිමාසු උපේක්ඛාසු ජහානුපේක්ඛා ඉද අදිප්පේතා සා මජ්ජත්තතා ලක්කනා අනාභෝග රසා අව්‍යාපාර පච්චුපට්ඨානා පීති විරාග පදට්ඨානාති එත්තාහ නනුචායං අත්තතෝ తත්‍ර මජ්ජත් උපේක්ඛාච හෝති. ඉති මෙසේ විපස්සන උපේක්ඛාය සිද්ධාය විපස්සනා උපේක්ෂාව සිද්ධ වූ කල්හි සංඛාර උපේක්ඛාපි සංස්කාර උපේක්ෂාවද සිද්ධාව හෝති සිද්ධ වූයේ වෙයි. ඉමිනා පනේසා විචින නග්ගහනේසු මේ ඉමිනා පනේසා විචින නග්ගහනේසු මජ්ජත්තතා මේ ප්‍රඥාව විචින නග්ගහනේසු මජ්ජත්තතා සෙවීම් ගැනීම ආදීෙහි මධ්‍යස්ථා සංකාතේන කිච්චේන කෘත්‍ය වශයෙන් ද්විධා බින්නාති දෙවදෑරුම් වේ. විරිය උපේක්ඛාපන වීර්ය උපේක්ෂාව වේදනා උපේක්ඛාච වේදනා උපේක්ෂාව අඤ්ඤමඤ්ඤංච ඔවුනොවුන් එකිනෙකින් අවශේෂාහිච සෙසු උපේක්ෂාවන්ගෙන්ද අත්තතෝ භින්නා අර්ථ වශයෙන් භින්නා බෙදුනේ වෙයි. ඉතිමාසු උපේක්ඛාසු
මේ උපේක්ෂාවන් අතරින් ජහාන උපේක්ඛා ධාන උපේක්ෂාව ඉද අභිප්‍රේතා මෙහි අභිප්‍රේත වේ. සා මජ්ජත්තතා ලක්ෂණ එය මදහත් බව ලක්ෂණ කොට ඇත. අනාභෝග රසා අව්‍යාපාර පච්චුපට්ඨාන මෙනෙහි නොකිරීම කෘත්‍ය වශයෙන්ද පච්චුපට්ඨාන පීති විරාග පදට්ඨාන ප්‍රීතිය සහ විරාගය ආසන්න කාරණාව කොට ඇත්තේය. පදට්ඨානාති එත්ත ආහ මෙහිලා කිව යුතුය නනුචායං අත්තනෝ తත්‍ර මජ්ජත් උපේක්ඛාව හෝති. අර්ථ වශයෙන් මේ తත්‍ර මජ්ජත්තා උපේක්ෂාව නනු නොවේද. එතන ප්‍රශ්නයක් ඉදිරිපත් කරනවා. ඒ ප්‍රශ්නයට පිළිතුරක් නැවත දක්වනවා මොකක්ද එහෙම කියන්න හේතුව කියලා. ඔනේ ඉදිරිපත් කිරීම සාච පඨම ဒ ුතිය ඥානේ සුප්පි අත්ති තස්මා තත්‍රාපි උපේකකෝච විහෙරතිති ඒවමයන් වත්තබ්බා සියා සා කස්මාන උත්තානි. එතකොට මේ කියන කාරණාව ප්‍රථම ධානයේ සහ ද්විතීය ධානයේ කියන මේ දෙකේම දක්නට ලැබෙනවා කියන එකයි කියන්නේ. සාච පඨම ဒ ුතිය ඥානේ සුපියත්ති. එය ප්‍රථම ධානයේ සහ ද්විතීය ධානයේ කියන දෙකේම දක්නට ලැබෙනවා. තස්මා එම නිසා තත්‍රාපි උපේක්ඛකෝ විහෙරතේති ඒවමයන් වත්තබ්බා. එම නිසා ප්‍රථම ධානයේ සහ ද්විතීය ධානයේ කියන දෙකෙහිම උපේක්ඛකෝ විහෙරති උපේක්ෂාවෙන් යුක්තව වාසය කරන්නේය යන අදහසෙන් ඒවං අයං වත්තබ්බා මෙසේ ප්‍රකාශ කළ යුතුය. සියාසා කස්මාන උත්තානි කුමක් නිසා නොකියන ලද්දේද යත් අපරිව්‍යත්ත කිච්ඡතෝ. එමනම් ඒ කාරණාව ප්‍රකාශ නොකලේ මොකක් නිසාද? ප්‍රකට නො වූ එතකොට කෘත්‍ය ලක්කන රසය කියන කාරණාව නැත්නම් කෘත්‍ය ප්‍රකට වෙන්නේ නැති නිසා තමයි ඒක වෙන් කරලා දැක්ුවේ නැත්තේ. කිච්ඡතෝ අපරිව්‍යත්තං හි තස්සා තත්ත කිච්ඡං විතක්ඛාදීහි අභිභූතත්තා. එතකොට එහි తත්‍ර මජ්ජතා උපේක්ඛාවේ මේ කෘත්‍ය ප්‍රකට වෙන්නේ නැහැ. අපරිව්‍යත්තං හි තස්සා තත්ත කිච්ඡං තස්සා කියලා කිව්වේ මේ తත්‍ර මජ්ජතා කියන උපේක්ෂාව. එතකොට එහි කෘත්‍ය නැත රසය අපරිව්‍යත්තත්තා එක ප්‍රකට වෙන්නේ නැහැ. විතක්ඛාදීහි විතර්ක ආදීන් අභිභූතත්තා යටපත් වෙලා තියෙන නිසා. ඉදපනායන් විතක්ක ਵਿਚාර පීතේහි අනභිභූතත්තා. මෙහි කියන එක අදහස් කරන මේ තෘතීය ධානයේ විතක්ක ਵਿਚාර පීති කියන මේ වගේ විතක්ක ਵਿਚාර පීති අනභිභූතත්තා. ඒ වයින් මැඩපවත් වෙලා නැති නිසා උක්කිට සිරා වියහුත්වා හිස ඔසවන ලද තැනැත්තෙක් වගේ පරිව්‍යත්ති කිච්ඡා ජාතා ප්‍රකට වූ කෘත්‍ය නැත්නම් ප්‍රකට වූ රසයක් ඇත්තේ වේ. තස්මායම නිසා වුත්තාති නිට්ඨිතා උපේක්ඛකෝච විහෙරතිති ඒතස්ස සබ්බසෝ අත්තවන්නනා. එතකොට මේ විදිහට උපේක්ඛකෝ විහෙරති කියන මේ පාඨය පිළිබඳ යන පාඨය සම්බන්ධ අර්ථ වර්ණනා සබ්බසෝ නිට්ඨිතා පූර්ණ වශයෙන්ම සමාප්තයි කියලා පැහැදිලි කරනවා. මේ උපේක්ඛකෝ විහෙරති කියන වචනය තමයි මේ විදියට දීර්ඝ වශයෙන් පැහැදිලි කරනු ලැබුවේ. හරි. අපි යමු ඊළඟ කාරණාවට. ඊළඟට සතෝජ සම්පජානෝ කියන වචනය පිළිබඳව තමයි පැහැදිලි කරන්නේ. සතෝච සම්පජානෝ ඉදානි සතෝච සම්පජානෝති එත්ත සරතීති සතෝ සම්පජානාතීති සම්පජානෝ පුග්ගලේන සතිච සම්පජ්ජඤ්ඤංච වුත්තං තත්ත සරණ ලක්කනා සති
අපම්මුස්සන රසා ආරක්ක පච්චුපට්ඨාන අසම්මෝහ ලක්කණං සම්පජඤ්ඤං තීරණ රසං පවිචය පච්චුපට්ඨානං තත්තකින්චාපි ඉදං සති සම්පජඤ්ඤං පුරිමජ්ජහනේ සුපියත්ති මුට්ටස්සහි තිස්සහි මුට්ට සතිස්සහි අසම්පජානස්ස උපචාර මත්තම්පි න සම්පජ්ජති පගේව අප්පනා ඕලාරිකත්තාපන තේසං ජහනානං භූමියං විය පුරිසස්ස චිත්තස්ස ගතිසුඛා හෝති අභ්‍යත්තං තත්ත සති සම්පජඤ්ඤ කිච්ඡං ඉදානි සතෝව සම්පජානෝ ඉදානි දැන් සතෝව සම්පජානෝති සතෝව සම්පජානෝ යන එත්ත මෙහි සරතීති සතෝ සතෝ යනු සරතීති සිහි කිරීමයි සම්පජානාතීති සම්පජානෝ සම්පජාන යනු සම්පජානෝ මනාව දැනීමයි අපම්මෝසන රසා ආරක්ක පච්චුපට්ඨාන. ඒතර රසය කියන එක අදහස් කරන්නේ මොකද්ද? ලක්කන රස රසය කියන එක පැහැදිලි කරනවා. අපම්මෝසන රසා ආරක්ක පච්චුපට්ඨාන අසම්මෝහ ලක්කණං සම්පජඤ්ඤං තීරණ රසං. එතකොට ලක්කන රස පච්චුපට්ඨාන සහ පදට්ඨාන කියන කරුණු කීපේ පැහැදිලි කරන්නේ හි සති සිහිය ලක්කනා සති. එතකොට තත්ත සරණ ලක්කනා සති. එතකොට එහි සිහිය තමයි ලක්ෂණයේ බවට පත් වෙන්නේ. ඊළඟට අපම්මෝසන රසා රසය නැත්තම් කෘත්‍යය තමයි සිහි විකල් නොවීම කියන කාරණාව. සම්මෝසන රසා ආරක්ක පච්චුපට්ඨාන. ඒ වගේම ක්ලේශ ධර්මයන්ගෙන් ආරක්ෂා වීම පච්චුපට්ඨාන වැටහීමයි. අසම්මෝහ ලක්කණං සම්පජඤ්ඤං. ඒ වගේම අසම්මෝහ ලක්ෂණ නැත්නම් නොමුලා බව ලක්ෂණයයි. තීරණ රසං නිශ්චය කිරීම තීරණය කිරීම රසයයි. පවිචය පච්චුපට්ඨාන. ඒ වගේම විමර්ශනයේ විමසීම වැටහීමයි පච්චුපට්ඨාන. තත්ත කිංචාපි ඉදං සති සම්පජඤ්ඤං. එහි මේ සති සම්පජඤ්ඤං සිහිය සහ මන අවබෝධය ඉදං සති සම්පජඤ්ඤං පුරිම ඥානේ සුපයත්ති මේ පළමු ධානයේද දක්නට ලැබේ. පුරිම ඥානේ සුපි පඨම ද්විතීය කියන ධානයන්හිද දක්නට ලැබේ. පුරිම ඥානේ සුපි. එතකොට පළමු ධානයේ සහ දෙවන ධානයේ ප්‍රථම ධානයේ සහ ද්විතීය ධානයේ කියන මේ දෙකේම දකින්න ලැබෙනවා. මුට්ට සතිස්සහි මුට්ට සතිස්සගේ සිහි මුලා වූ තැනැත්තාට වනාහි අසම්පජානස්ස. ඒ වගේම අවබෝධයෙන් තොර තැනැත්තාට නුවණ නැති තැනැත්තාටද උපචාර මත්තම්පි උපචාර මාත්‍රයක්ද න සම්පජ්ජති සිද්ධ නොවේ. පගේව අප්පනා අර්පණාවනාහි කිස්සේත්ම සිද්ධ නොවේ. ඕලාරිකත්තාපන තේසං ජහනානං භූමියං විය පුරිසස්ස චිත්තස්ස ගති සුඛා හොಂತಿ. ඕලාරික වන හේන් පුරිසස්ස ඕලාරිකත්තාපන තේසං ජහනානං භූමියං විය. ඕලාරික වන හේන් භූමියෙහි පුරිසස්ස පුරුෂයාගේ චිත්තස්ස ගති සිතෙහි ස්වභාවය සුඛා හෝති සුවපත් වේ. අභ්‍යත්තං තත්ත සති සම්පජඤ්ඤ කිච්ඡං. එහි සති සම්පජඤ්ඤ කිච්ඡය අභ්‍යත්තං ව්‍යක්ත නොවේ. අව්‍යක්තං අව්‍යක්ත බවට පත් වේ.
ඕලාරිකාංග ප්‍රහාණය. ඒ නිසා ඕලාරිකාංගයේ ප්‍රහාණය වුණාට පස්සේ සුකුමත්තා ඉමස්ස ඥානස්ස. ඕලාරිකාංගයන්ගේ ප්‍රහාණයෙන් ඉමස්ස ඥානස්ස සුකුමත්තා මේ ධානයන් සියුම් බවට පත් වෙනවා. තෘතීය ධානය සියුම් බවට පත් වෙනවා. පුරිසස්ස කුරදහාරායන් විය. කුරදහාරායන් විය සති සම්පජඤ්ඤ කිච්ච පරිග්ගහීතා එවං චිත්තස්ස ගති ඉච්චිතබ්බාති ඉදේව වුත්තං. පුරිසස්ස කුරදහාරායන් විය. කිසියම් පුරුෂයෙක් දැලිපිහේක මුවහතේ ගමන් කරනවා මෙන්. කුරදහාරායන් කියන්නේ දැලිපිහේ මුවහත. එතකොට කිසියම් මිනිසෙක් දැලිපිහේක මුවහතේ ගමන් කරනවා වගේ. සති සම්පජඤ්ඤ කිච්ච පරිග්ගහේතා මේ සතිය සහ මන අවබෝධයෙන් තම සම්ප්‍රජාඤ්ඤය කියන දෙකේ කිච්ච පරිග්ගහේතා කෘත්තේන් සමන්විත වූ ඒව චිත්තස්ස ගති ඉච්චිතබ්බානි දේවෝත්තං මේ සිතෙහි ගමන කැමැති යයි මෙහිම කියන ආකාරයයි ඉදේවෝත්තං කිංච බීයෝ වැඩි වශයෙන් කීමෙන් කිංච කවර ප්‍රයෝජනයක්ද යතා දේනෝපකෝ වච්චෝ දේනුතෝ අපනීතෝ අරක්්‍යමානෝ පුනදේව දේනුං උපගච්ඡති ඒවමිදං තතියඥාන සුඛං පීතිතෝ අපනීතං තං සති සම්පජඤ්ඤ රක්කේන අරක්්‍යමානං පුන දේව පීතිං උපගච්ඡේය පීති සම්පයුත්තමේවසයා. ඒතර තවත් උදාහරණයකින් කියනවා යම්සේ දේනුවක් වෙත ගෙන ලද වස්සෙක් දේනුවකින් ඉවත් කරාට පස්සේ ਉਹ ආරක්ෂා කරේ නැත්නම් නැවතත් ඒ එළදෙන කරාම යන්නේද ඒ වගේ මේ තෘතීය ධානය සුඛය සහ ප්‍රීතිය කෙරෙන් වෙන් කරත් සම්පජාඤ්ඤයෙන් ආරක්ෂා කළේ නැත්නම් නැවත ප්‍රීතිය කරාම එක එළඹෙනවා. සුඛේ චාපි සත්තා සාරජ්ජಂತಿ ඉදංච අතිමధుරං සුඛං මේ සුවේහි සත්‍යෝ ඇලෙනවා. මේ සුවය ඊතා මිහිරි බව හේතු කොටගෙන තමයි මේ විදිහට සත්‍යෝ ඇලෙන්නේ. අතිමధుරං සුඛං තතෝ පරං සුඛා භාවා සති සම්පජාඤ්ඤානුභාවේන පනෙත්ත සුඛේ අසාරජ්ජනා හෝති නෝ අඤ්ඤතාති. ඊට වඩා වැඩි සුඛයක් නැති නිසා මේ සුඛෙහි ඇලෙනවා මිනිසු. හැබැයි සති සම්පජාඤ්ඤ බලයෙන් සති සම්පජාඤ්ඤය නැත්නම් ඒ සිහි සතිමත් බව සහ අවබෝධයේ පදනම් කරගත්ත ඒ නුවණ හේතු කොටගෙන පමණයි නොයලීම සිද්ධ වෙන අසාරජ්ජනතා හොති නෝ අඤ්ඤතාති වෙනත් ක්‍රමයකින් සිදු නොවේ. ඉමම්පි අත්ත විශේෂං මේ අර්ථ විශේෂය දැක්වීම සඳහා දස්සේතුන් දැක්වීම පිණිස ඉදං මෙය ඉදේව වුත්තන්ති වේදිතබ්බං මෙහිදීම කියන ලදයයි වේදිතබ්බං දත යුතුය. ඉදානි සුකංච කායේන පටිසංවේදේ තේති එත්ත කිංචාපි තතියඥාන සමංගිනෝ සුඛපටි සංවේදනා භෝගෝ නත්ති එවං සන්තේපි යස්මා තස්ස නාමකායේන සම්පයුත්තං සුඛං යං වා තං නාමකාය සම්පයුත්තං සුඛං තං සමුත්ථානේනස්ස යස්මා අතිපනීතේන රූපේන රූපකායෝ පුට්ටෝ යස්ස පුට්ඨත්තා ඥානා වොට්ටිතෝපි සුඛං පටිසංවේදෙය්‍ය තස්මා ඒතමත්තං දස්සෙන්තෝ සුඛංච කායේන පටිසංවේදේති ආහ. ඊළඟට අපිට හම්බ වෙනවා සුඛංච කායේන පටිසංවේදේති කියන වාක්‍ය ඒ වචන කිහිපය. එතකොට ඒක පැහැදිලි කරන්නේ කොහොමද? ඉදානි දැන් සුඛංච කායේන පටිසංවේදේති කයින් සුවයද විඳින්නේය යන මේ අදහස එත්ත මෙහි කිංචාපි තතිය ඥාන සමංගිනෝ තෘතිය ධානයෙන් සමන්විත තැනැත්තාට සුඛ පටිසංවේදනා භෝගෝ නැත්ති. එයාට සුවය විදීමේ මානසිකාරයක් නැත්නම් සුවය විදීමේ
සිතක් නැති නැත. එවං සන්තේපේ මෙසේ ඇති කල්හි යස්මා තස්ස නාමකායේන සංපයුත්තං සුඛං. ඔහුගේ නාමකාය සංප්‍රයුක්ත සෝයක් වන්නේද යං වාතං නාමකාය සංපයුත්තං සුඛං තං සමුට්ඨානේනස්ස. එහා බැඳුණු ඒ සෝයක් වේද යස්මා අතිපනීතේන රූපේන රූපකායෝ බුට්ටෝ. එයින් හටගත් ඊතා ප්‍රනීත වූ රූපයකින් ඒ ධානලාභයාගේ යස්ස පුට්ටත්තා ජහනා වුට්ටිතෝපි සුඛං පටිසංවේදෙය. ඒ ධානලාභයාගේ රූපකාය ස්පර්ශ කරන ලද්දේද ඒ රූපයෙන් ස්පර්ශ කරන ලද නිසා ධානයෙන් නැගී සිටි කල්හිද කායික සුවය විඳින්නේය. තස්මා එම නිසා ඒතමත්තං දස්සෙන්තෝ මේ අර්ථය ප්‍රකාශ කිරීම පිණිස සුඛංච කායේන පටිසංවේදේති ආහ. සුඛංච කායේන පටිසංවේදේති යන මේ ප්‍රකාශය ආහ ප්‍රකාශ කළේය. ඉදානි යං තං අරියා ආචික්කන්ති උපේක්ඛකෝ සතිමා සුඛ විහාරි. තොර දීර්ඝ ප්‍රකාශයක් ඒ පිළිබඳ විවරණය කරනවා මෙතන පැහැදිලි කරනවා. ඉදානි අනතුරුව ඉක්බිති යන්තං අරියා ආචික්කන්ති උපේක්ඛකෝ සතිමා සුඛ විහාරේති. යම් ඒ ධානලාභියෙක් සම්බන්ධයෙන් උපේක්ඛකෝ සතිමා සුඛ විහාරේති. උපේක්ෂා ඇත්තේය සිහිය ඇත්තේය සුඛ විහරණ ඇත්තේයයි අරියා ආචික්කන්ති ආර්යයන් වහන්සේලා විසින් ප්‍රකාශ කරන්නේය. එත්ත මෙහි යං ඥාන හේතු යම් ධානයක් හේතු කොටගෙන යං ඥානකාරණා තං තතියඥාන සමංගී පුද්ගලම් බුද්ධාදේව අරියා ආචික්කන්ති දේසෙන්ති පඤ්ඤාපෙන්ති. යම් ධානයක් හේතු කොටගෙන බුද්ධාදී ආර්යයන් වහන්සේලා බුද්ධාදේව අරියා පුද්ගලම් ආචික්කන්ති ප්‍රකාශ කරති දේසෙන්ති දේශනා කරති පඤ්ඤපෙන්ති පනවති. ආචික්කන්ති දේසෙන්ති පනවති පට්ඨපෙන්ති පිහිටුවති විවරන්ති විවරණය කරති විභජන්ති විභාග කරති උත්ථානී කරොන්ති ප්‍රකට කරති පකාසෙන්ති ප්‍රශංසා කරති පසංසති පකාසෙන්ති ප්‍රකාශ කරති පසංසන්ති इति ප්‍රශංසා කරති අභිප්පායෝ යන අදහසයි. කිං ඉති කුමක් නිසා එසේ කරන්නේද? උපේක්ඛකෝ සතිමා සුඛ විහාරේති. උපේක්ඛකෝ උපේක්ෂා ඇත්තේය සිහි ඇත්තේය කියන අදහසින්. තං තතියඥානං උපසම්පජ්ජ විහෙරති इति ඒ තෘතීය ධානයට පැමිණ වාසය කරන්නේය යන අදහසින්. ඒවමෙත්ත යෝජනා වේදිතබ්බෝ එවං මෙසේ එත්ත මෙහි යෝජනා අර්ථයේදීම වේදිතබ්බෝ දත යුතුය. කස්මාපනං තේ එවං පසංසන්ති इति කස්මා කුමක් නිසා ඒ ආර්යයන් වහන්සේලා නං ඒ තෘතීය ධානලාභී තැනැත්තා එවං පසංසන්ති මේසේ ප්‍රශංසා කරන්නහුද? පසංසාරහතෝ ප්‍රශංසා කිරීමට සුදුසු හේිනේ. අයං හි යස්මා අතිමధుර සුඛේ සුඛපාරමී පත්තේහි තතියඥානේ උපේක්ඛකෝ න තත්ත සුඛාභිසංගේන ආකඩ්ඩීයති. මේ තෘතීය ධානලාභී තැනැත්තා යම් ආකාරයකින් ඊතා මිහිරි සුවය ඇති ඒ සුවයෙහි සුඛපාරමිපත්තේපි කෙලවරට පැමිණි තතියඥානේ උපේක්ඛකෝ මේ තෘතීය ධානයේ උපේක්ෂා ඇති න තත්ත සුඛාභිසංගේන ආකඩ්ඩීයති
සුවය සුඛ සහගතයි යන හැඟීමෙන් ඒ කෙරෙහි නොයැලෙන්නේද යතාච යම්සේ පීති න උපජ්ජති ප්‍රීතිය නූපදින්නේද ඒවං මෙසේ උපට්ඨිත සතිතාය එළඹ සිට සිහිය ඇති බැවින් සතිමා යනුවෙන් හඳුන්වන ලදී. එතකොට මේ වාක්‍ය කිහිපයක් දීර්ඝ වශයෙන් ඉදිරිපත් කරන ලද වාක්‍ය කිහිපයක අර්ථ තමයි අපි එතනදී සාකච්ඡා කරනු ලැබුවේ. ඒ සාකච්ඡාවේ ආරම්භයේදීම අපි දැක්කා මෙන්න මේ කාරණා මේ දසවැදෑරුම් උපේක්ෂා ભેදයන් පිළිබඳව. එතකොට මේ අපි අද සාකච්ඡා කරපු කොටසේ වැදගත්ම ටික තමයි මෙතනින් ඉදිරිපත් වෙන්නේ මේ දසවැදෑරුම් උපේක්ෂා ભેදයන් පිළිබඳව කරන විග්‍රහය. ඒ නිසා පළවෙනි ප්‍රශ්නේ හැටියට අපි මේ කොටසට දාලා ඉදිරිපත් කරලා තියෙනවා දසවැදෑරුම් උපේක්ෂා ભેදයන් පිළිබඳව හැඳින්වීමක් කරන්න කියන කාරණාව. ඒ වගේම මේ දසවැදෑරුම් උපේක්ෂා ભેදයන්ගේ අන්‍යෝන්‍ය සම්බන්ධය මේ අතර අපි සම්බන්ධයක් දැක්කා කරුණු 7ක් එකතු කරලා එක උපේක්ෂාවක් බවට පත් වෙනවා. ඒ වගේ මේ අතර යම් සම්බන්ධයක් තියෙනවා. අන්න ඒ සම්බන්ධය මොකක්ද කියන එක පෙන්වා දෙන්න කියන එක තමයි දෙවෙනි ප්‍රශ්නේ බවට පත් වෙන්නේ. එහෙමනම් අපි මේ සාකච්ඡා කොටස ඇසුරින් මේ ප්‍රශ්න වලට පිළිතුරු ගොනු කර ගැනීමේ හැකියාව ඔබට තියෙන්න ඕන. හරි. එහෙමනම් අදට නියමිත පාඩම මෙතකින් සමාප්තියටපත් කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. සප්පදානං ධම්මදානං ජිනාති. සියලු දානයන්ට වඩා ධර්ම දානය උතුම් වන්නේය යන උතුම් බුදු වදන පසක් කරමින් ප්‍රාචීන අධ්‍යාපනය ලබන සුවහසක් හාමුදුරුවන් වහන්සේලාගේ මෙහෙණින් වහන්සේලාගේ සහ දුවදරුවන්ගේ දහම් ඇස විවර කරමින් සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසා ධම්මික ෆ්‍රසිලා පෙරේරා පදනම මගින් සිදු කෙරෙන මහංගු සමාජ සත්කාරයයි ඩීපී ප්‍රාචීන අධ්‍යාපනය